මෙන්න මේ සීරම් බොටල් එක ඔයාට මතකද? වැලන්ටයින් එක දවසේ කරපු ව්ලොග් එක තමයි මේ තියෙන්නේ. මං හැව්ලොක් සිටි මෝල් එකට ගියපු වෙලාවේ නේචර් සීක්‍රට් ස්ටෝල් එකක් තියෙනවා දැකලා මම ඒ ස්ටෝල් එකට ගියා. මම එතනට ගියේ මෙන්න මේක පර්චේස් කරන්න. මේක මතකයිනේ වයිටමින් C serum එක. මං දැන් අවුරුද්දකටත් වැඩි කාලයක් මේ සීරම් එක පාවිච්චි කරනවා. ඉතින් ඒක ආපහු පර්චේස් කරන්න තමයි මම මේ ස්ටෝල් එකට ගියේ. එතකොට තමයි මම දැක්කේ නේචර් සීක්‍රට්ස් ලා එයාලගේ වයිටමින් C serum එකට තව සීරම්ස් තුනක් ඇඩ් කරලා කියලා. මේ තියෙන්නේ ඒ අනිත් සීරම් එක. මට නම් පුදුම ආසාවක් තියෙන මේ සීරම්ස් ටික try කරන්න. ඉතින් මේ තියෙන්නේ නේචර් සීක්‍රට්ස් ලා අරගෙන ඇවිල්ලා තියෙන නියසිනමයිඩ් අල්ට්‍රා ග්ලෝ සීරම් එක. මේ සීරම් එකෙන් කරන්නේ ස්කින් එකේ ග්ලෝ එක වැඩි කරන එක, ස්කින් එකේ බ්‍රයිට්නස් එක වැඩි කරන එක, ස්කින් එක ස්මූත් ඊවන් ටෝන් එකකට ගන්න එක. මේ තියෙන්නේ අනිත් සීරම් එක. Nature Secret Age Perfecting Advanced Serum එක. මේ සීරම් එක ගොඩාක් හොඳයි අපි 30 plus අයට. මේ සීරම් එකෙන් ෆයින් ලයින්ස් අඩු කරනවා, රින්කල්ස් අඩු කරනවා, ස්කින් එකේ කොලජන් ප්‍රොඩක්ෂන් එක වැඩි කරනවා. ඒ විතරක් නෙවෙයි, ස්කින් එකේ තියෙන ඕපන් පෝර්ස් උත් අඩු කරනවා. ඊළඟ සීරම් එක නම් ඔයාලා ගොඩක් දෙනෙක් බලාගෙන හිටපු සීරම් එකක් කියලා කිව්වොත් හරි. ඒ තියෙන්නේ Nature Secret Cica Glow Peptide Under Eye Serum එක. මේකෙන් වෙන්නේ ඇස් වටේ තියෙන කළු ගතිය, ඩාර්ක්නස් එක අයින් කරනවා. ඒ වගේම තමයි ඇස් වටේ තියෙන ෆයින් ලයින්ස් රිමූව් කරනවා. ඒ විතරක් නෙවෙයි ඇස් වටේට බ්‍රයිට්නස් එකකුත් දෙනවා. ඉතින් ඔන්න ඔය සීරම් තුන තමයි Nature Secrets ලා එයාලගේ වයිටමින් C serum එකට අමතරව එයාලගේ සීරම් රේන්ජ් එක වැඩි කරන්න අරගෙන ඇවිල්ලා තියෙන සීරම්ස් තුන. Nature Secret කියලා කියන්නේ අවුරුදු 25ක් පුරාවට අපේ ආදරය විශ්වාසය දිනාගෙන තියෙන බ්‍රෑන්ඩ් එක. ඉතින් අන්න ඒ විශ්වාසෙත් එක්කම බය නැතුව මම පාවිච්චි කරන බ්‍රෑන්ඩ් එකක් තමයි මේ Nature Secret කියලා කියන්නේ. ඉතින් එදා ස්ටෝල් එකට ගියපු වෙලාවේ ගේම් එකකුත් තිබ්බ ප්ලේ කරන්න. ඒකේ වින් කරන අයට ගිෆ්ට් එකකුත් හම්බුණා. ඒ විතරක් නෙවෙයි මං එතනින් ස්කින් එක චෙක් කරගත්තා. වැලන්ටයින් එක දවසේ මං වෙනුවෙන් ගන්න ගියපු එක සීරම් එක සීරම් තුනක් වුණා. ඉතින් එදා ස්ටෝල් එකෙන් මම සීරම්ස් තුනම පර්චේස් කරා. ඉතින් ඔයාටත් පුළුවන් මේ සීරම්ස් පර්චේස් කරන්න. එයාලගේ වෙබ්සයිට් එකෙනුත් ඔයාට මේ සීරම්ස් පර්චේස් කරන්න පුළුවන්. මං වෙබ්සයිට් එක මෙතන මෙන්ෂන් කරන්න. අනිත් ස්පෙෂල්ම පොයින්ට් එක තමයි මේ සීරම්ස් ඔක්කොම ඇෆෝඩබල් ප්‍රයිස් එකට තමයි තියෙන්නේ. අනිත් මේන්ම පොයින්ට් එක තමයි නේචර් සීක්‍රට් කියන්නේ ලංකාවේ බ්‍රෑන්ඩ් එකක් නේ. එතකොට මේ හැම ප්‍රොඩක්ට් එකක්ම හැදෙන්නේ අපේ ස්කින් එකට මැච් වෙන විදිහට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මගේ වැලන්ටයින් වීකෙන්ඩ් එක ගෙවුනේ. ඔයාටත් පුළුවන් දැන් මේ සීරම්ස් හතරම try කරලා බලන්න. එහෙනම් ඉතින් ඔන්න මේ වීඩියෝ එකත් ඉවරයි. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. බයි.